අද අපි යන්නේ බෝපත්තල්ල බලන්න. බෝපත්තල්ල බලන්න අද අපි එක්කන් යන්නේ ශමින්ද මල්ලී යාගේ තාත්තයි. ඉතින් අපි මුලින්ම යන්න ඕනේ කුරුවිට ටවුන් එකට. කුරුවිට ටවුන් එකට ගිහිල්ලා කුරුවිට ටවුන් එකෙන් තියෙනවා හිග්ගසේන දෙවි පහල පාර. ඒ පාර දිගේ යන්න ඕනේ අඟලවත්තට. අඟලවත්තට ගියාට පස්සේ තමයි බෝපත්තල්ල තියෙන නැරඹුම් මැදිරිය ළඟට අපිට යන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙතන ටිකට් එකක් අරගෙන තමයි යන්න ඕනේ. ඉතින් ඔන්න අපි ටිකට් එකක් අරගෙන බෝපත්තල්ල ළඟට ආවා. ඔයාලට පේනවා ඇති යන්න තියෙන්නේ මේ වගේ වතුර බැහැලා තමයි යන්න තියෙන්නේ. වතුර වැඩි කාලෙට දියැලන ළඟට අපිට යන්න බැහැ. මොකද ගහගෙන යන තරමට වතුර එනවා. පේනවාදී අපි යද්දිත් ගොඩක් සංචාරකව ඇවිල්ලා තියෙනවා මේ බෝපත්තල්ල බලන්න. මම මේ ගෑමේ ඒකනේ මම ඔයාලට කිව්වේ. මම ඒකනේ වාගේ ගාව තව බෝපත්තල්ලක් තියෙනවද කියලා. දැන් අවුරුදු 5කට ඕ ලෙවල්. නෑ ඒ ලෙවල් අන්තිම. ඉතින් වතුර පාර දිගේ ආවට පස්සේ මෙන්න මේ වගේ උණපඳුරු ගාලක් තියෙනවා. උණපඳුරු ගාලෙන් එහා පැත්තේ තමයි බෝපත්තල්ල අපිට බලන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලට පේනව ඇති මේක ආපු සංචාරකයෝ වනසලා තියෙනවා බියර් ටින් ඒ වගේ මෙයාලා බීල එක එක කොළ හැම එකක්ම දාලා මේ පරිසරයේ වනසලා තියෙන ඉතින් ඒ වගේ දේවල් කරන්න එපා. ඇවිල්ලා මේ පරිසරයේ සුන්දරත්වය විඳගෙන යන්න. ඔන්න ශමින්ද මල්ලිගේ තාත්තා අපි එක්කන් ආව බෝපත්තල්ල ඉස්සරහට. මේ තියෙන්නේ බෝගසේ කොළයකට බොහෝ සමානකම් තියෙන බෝපත්තල්ල. ඔයාලට පේනවා ඇති මේ ඇල්ල වැටෙද්දි බෝ කොළයක් වගේ තියෙන. ඉතින් වතුර වැඩි කාලට විතරයි මේ දර්ශනය අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ලංකාවේ මිත්‍යාන් හැදිලා තියෙනවා මේක මේ නිදානයක් හංගන්න හොල්මන් කරන්න මේ වගේ හැඩයක් අරගෙන තියෙනවා කියලා. කුරුගඟ දිගේ ඇවිල්ලා තමයි බෝපත්තල්ල වැටෙන්නේ. ඉතින් බෝපත්තල්ල මීටර් 30ක් විතර උස වෙනවා. ඒ වගේම මේ රත්නපුර දිස්ත්‍රික්කයේ ගොඩක් ප්‍රසිද්ධ වෙන මැණික් වලට. ඉතින් මැණික් තියෙන්නේ මෙන්න මේ කුරුගඟේ. අපි ඉතින් නාන්න අමතක කරෙත් නෑ. අපි බෝපත්තල්ල බලලා අපි යමු එහෙනම් නාන්න.